ඔන්න එහෙනම් ඔන්ලයින් ක්ලාස් කරන අංගිල මල්ලිලාට ගුරුවරුන්ට සුපිරි ෆෝන් එකක් ගෙනාව අඩුවට ගන්න පුළුවන් ජපන් ෆෝන් එකක්. ඉතින් මේ තමයි Digno 602 KC කියන ෆෝන් එකේ අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ Digno ෆෝන් එක ඔයගොල්ලන්ට 2GB RAM එකක් බලා ගන්න පුළුවන් වෙන. ඒ වගේම මේකේ කැපැසිටි එක 4GB වගේම 16GB වලින් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් අද කාලේ විදිහට කැපැසිටි එක 4GB කියන එක තරමක් ප්‍රමාණවත් නොවන නිසා අපි අලෙවි කරන්නේ 16GB කැපැසිටි එක. ඉතින් ඇත්තට මේක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රමාණවත් වෙනවා ඔයගොල්ලන්ගේ කටයුතු ටික කරගන්න. ඒ වගේම මේකේ 3G හා 4G නෙට්වර්ක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් ස්පීඩ් එක සාමාන්‍ය හොඳ මට්ටමේ තියෙනවා. 4G නෙට්වර්ක් එකක් තියෙන නිසා දැන් මම කතා කරන්න මේක ඇත්තටම ගොඩක්ම යූස්ෆුල් වෙන්නේ කාටද කියලා. ඉතින් ඇත්තටම ඔයගොල්ලන්ට මේකෙන් ඔයගොල්ලන්ගේ Facebook, WhatsApp, Instagram ඔය වගේ normal apps වලට ඇත්තටම ගොඩක් හොඳයි. ඒ වගේම Zoom, Teams වගේ education apps වලට මේක ගොඩක් හොඳට performance කරනවා. ඉතින් ඒ වගේ ඇත්තටම මේක මම ගොඩක්ම recommend කරන්නේ මේ කාලේ අමාරුවෙන් සල්ලි ටිකක් එකතු කරලා තමන්ගේ අධ්‍යාපන කටයුතු කරගන්න ෆෝන් එකක් හොයන කට්ටිය වෙනුවෙන් තමයි මේක ගොඩක්ම රෙකමන්ඩ් කරන්නේ. විශේෂ දෙයක් කියන්නම් ගේමින් වලටම ෆෝන් එකක් හොයන කෙනෙක්ට නම් මම මේ ෆෝන් එක රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඉතින් මේකේ කැමරා එක ගැන ඔයගොල්ලන්ට අවබෝධයක් ගන්න මම මේ ෆෝන් එකෙන් ගත්ත ෆොටෝස් කීපයක් ඔයගොල්ලන්ට ඩිස්ප්ලේ වෙන්න දාන්න. ඔයගොල්ලෝ ඒක බලලා තීරණය කරන්න කොහොමද මේකේ කැමරා පර්ෆෝමන්ස් එක කියලා. ශ්‍රී ලංකාවේ පාවිච්චි කරපු කිසිම ෆෝන් එකක් අපි විසින් අලෙවි කරන්නේ නැහැ. අපි අලෙවි කරන්නේ ජපාන්, USA, සිංගප්පූර් වගේ රටවල් වලින් ආනයනය කරන ෆෝන් විතරයි. ඉතින් ඒ නිසා මේකේ කන්ඩිෂන් එක ගැන කතා කරොත් මේ ෆෝන් එකේ 95ක් 100ක් දක්වාම හොඳ කන්ඩිෂන් එකකින් තියෙන ෆෝන් විතරයි අපි අලෙවි කරන්නේ. ඒක ඔයගොල්ලන්ට පුළුවන් ඇවිල්ලා ෆෝන් එක 100%ක්ම චෙක් කරලා බලලා මේ ෆෝන් එක මිලදී ගන්න. මේ ෆෝන් එකට චෙකින් වොරන්ටි එකක් වගේම software warranty එකක් ලබා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ පිළිබඳ විස්තර අපිට පල්ලෙහා description එකේ තියෙන නම්බර එකට call එකක් දීලා සිනම් විස්තර ගන්න. මිල ගන්නනුත් ඔයගොල්ලන්ට පල්ලෙහා description එක බලුත් බලා ගන්න පුළුවන් වෙනවා. ලංකාවේ අඩු මිලට හොඳම ගුණත් හේතු ෆෝන් එකක් ගන්න නම් දැන්ම අපිට කතා කරන්න. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. සුබ දවසක්.